ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයා මේ එකතු වෙලා ඉන්නේ ස්ටඩි විත් මිරු නාලිකාවෙන් එන තවත් අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එක අරගෙන ඇවිල්ලා තියෙන්නේ අසසුම දීමනා මුදල් තාමත් බැංකු ගිණුමට වැටුනේ නැති අයට තමයි. වීඩියෝ එකට යන්න කලින් පුංචි පුංචි ඉල්ලීමක් තියෙනවා. ඒ තමයි ඔයා තාමත් මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගත්තොත් මම මේ වගේ ගේන වටිනා වීඩියෝ ඉක්මනින්ම ඔයාටත් නරඹන්න පුළුවන්. මුලින්ම කියන්න ඕනේ මම මේ වීඩියෝස් ඔයාලට අරගෙන එන්නේ හොඳට විස්තර හොයලා බලලා. ඉතින් මං කලින් වීඩියෝ දෙකකින්ම ඔයාලට අරගෙන ආවා හෙට බැංකුවට මුදල් දානවා කියලා. ඉතින් ඒ වීඩියෝ එකේදී ගොඩක් කට්ටිය මට කමෙන්ට් කරලා තිබ්බා ඔයා මේ කියන්නේ බොරු එහෙම අනම් මනම් කියලා. ඉතින් මං ඒ වීඩියෝ එකේ කිව්ව විදිහටම ඊට පහුවදාම මං තව වීඩියෝ එකක් අරගෙන ආවා අද මුදල් බැංකුවට වැටෙනවා කියලා. ඉතින් ඒ වීඩියෝ එකේ කියපු විදිහටම ඒ පැය ගාන ඇතුවත ගොඩක් කට්ටියට මුදල් බැංකුවට වැටෙන්න පටන් ගත්තා. ඉතින් මං මේ දේවල් කියන්නේ හොයලා බලලා නැද්ද කියලා ඔයාලට ඒකෙන් තීරණය කරන්න පුළුවන්. මේ වෙනකම්ම බැංකු ගිණුම්වලට මුදල් වැටුනේ නැති කට්ටියට මේ මාසෙට අදාළව අසසුම දීමනා මුදල් සිස්ටම් එකේ බැර වෙලා තියෙනවා නම් ඒවා බැංකු ගිණුමට අනිවාර්යයෙන්ම වැටෙනවා. වෙනදත් කලින් විදිහටම නිසි වෙලාවට අසසුම දීමනා මුදල් වැටුණා නම් මේ මාසේ පොඩ්ඩක් පොඩ්ඩක් කිව්වට පොඩ්ඩක්වත් නෙමෙයි සැලකිය යුතු කාලයක් සිස්ටම් එකේ මුදල් බැංකුවට වැටෙන එක පරක්කු වුණා. මේ මාසේ සංක්‍රාන්ති කාණ්ඩයට හැර අනෙක් සියලුම පිරිසට අසසුම දීමනා මුදල් එයාලගේ බැංකු ගිණුම් වලින් ලබා ගන්න පුළුවන් වෙනවා. මේ දීමනා මුදල් තවමත් බැංකුවට වැටුනේ නෑ කියලා ඔයාලා කලබල වෙන්න එපා. ඉතින් තාමත් මුදල් බැංකුවට වැටෙන්නේ නැති පිරිසට අද දවස් ඇතුළත බොහෝ දුරට මුදල් සම්පූර්ණයෙන් වැටෙන්න අවසන් වෙයි. ඒ නිසා කවුරුත් ඔයාලට මේ දීමනා මුදල් ලැබෙන්නේ නෑ කියලා හිතන්න එපා. ඉතින් මේ වගේම වටිනා වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තුවෙන් අදට මං සමුගන්නවා. ස්තුතියි.